කොහොමද ඉතින් ඔයාලා හැමෝටම? ඔන්න අද නම් මට හරිම සතුටු දවසක්. මොකද උදේ පාන්දරම වගාවට එනකොට මෙන්න මේ වගේ ලස්සන මල් වත්තක් දකිනව කියන්නෙම හිතට පුදුම සතුටක්. බලන්න ලස්සනට කහ පාටට හරිම ලස්සනයි. ඉතින් තුඹ වගා කරන හැමෝම උදෙන්ම යනවනේ ඉතින් තමන්ගේ වගාවේ මල් පරාගනය කරන්න. ඒ යනකොට මෙන්න මේ විදියට මල් ගොඩාක් දකිනව කියන්නේ ඉතින් ඇත්තටම හරිම සතුටුයි. ඉතින් අපි මේ වගාවට නිල් කැට හා යාරමිලා කම්ප්ලෙක්ස් පොහොර දෙක තමයි පාවිච්චි කරන්නේ. සති දෙකෙන් දෙකට අනිවාර්යෙන් පොහොර දමනවා. ඒ වගේම කෘමිනාශකත් අපි නිසි පරිදි භාවිතා කරනවා මේවට. ඉතින් ඒ හැම දේම එක්ක තමයි ඉතින් මේ වගේ ලස්සන මල් ගොඩක් තියෙන්නේ. ඉතින් හරිම සතුටුයි. වගා කරන හැමෝගෙම හීන දවසක හැබෑ වෙන්න ඕන අනිවාර්යෙන්ම. මොකද පුදුම වෙහෙස මහන්සියක් වෙනවා මේ දේවල් වලට. ඉතින් ඇත්තටම අද නම් ඒ කියන්නේ මේ දවස් ටිකේම මේ විදිහට මල් තියෙනවා ගොඩක්. ඒ තුඹ වගාවේ හැටි ටික දවසක් යනකම් වගාවේ ගොඩක්ම මල් පිපෙනවා. ආයි ටික දවසකට මල් ටිකක් අඩු වෙනවා. ඒ ඉතින් වගාවක හැටි. ඉතින් මෙන්න මේ විදියට ඉතින් මල් ටිකක් තමයි අද උදේ පාන්දර මම දැක්කේ. ඉතින් ඒ සතුට ඔයාලත් එක්ක බෙදා ගන්න ඕනි කියලා හිතුණා. එහෙනම් හැමෝටම ජය වෙන්න ඕනේ.